හරි. අපි දැන් බලමු මේකට අපි ප්‍රොඩක්ට් එකක් දාගන්නේ කොහොමද කියලා. මෙන්න මෙතන තියෙනවා වම් පැත්තේ add single product, add bulk products කියන එකයි all products කියන්නේ. අපි all products කියන section එකට ගියොත් ඔයාලට පේන්නේ අපේ දැනට තියෙන products ටික මෙතන පෙන්නනවා. එතකොට මේ interface එකේ උඩ search එකක් තියෙනවා. එයාලා featured දලාද නමෙන් search කරන brand එකෙන් ඊට පස්සේ product model එකෙන් දැන් මේ Rolex products models දාලා නැති නිසා මෙතනට එන්නේ නැහැ. හැබැයි මේක තියෙනවා නම් මෙතනට එනවා. ඊට පස්සේ product category එකෙන් product sub category, super sub category සහ SKU කියන එකෙන් අපිට product search කරන්න පුළුවන්. එතකොට අපි product එකක් add කරද්දී add single product එකට ගිහිල්ලා title එකක් දීලා මේ product එකක් දාද්දී මේ category කියන එක අනිවාර්යයෙන්ම අපි select කරන්නම ඕනේ. හැබැයි brand එක, model, manufactured year, sub category, super sub category අත්‍යවශ්‍ය නැහැ. SKU එකත් දාන්න මේ product SKU එක ඇත්තටම use වෙන්නේ product එක uniquely identify කරගන්න අපේ website එකේ. ඉතින් හිතන්නකෝ ඔයාලගේ shop එකේ දැනට මේ SKU එකක් තියෙනවා නම් ඔයාලගේ product එකට ඔයාලට ඒක මෙතෙන්ට දාලා map කරගන්න පුළුවන්. හරි. එතකොට අපි title එක දුන්නා, product category එක තේරුවා, මේ අදාළ දේවල් තේරුවා. මෙතනදී පුළුවන් ඔයාලගේ product එකේ main images upload කරන්න. එතකොට ප්‍රධාන image එක මෙතෙන්ට දාලා main image එක ඉතුරු images ටික මේ හතරට අප්ලෝඩ් කරන්න පුළුවන්. එතකොට size එක 1000 pixel දාන්න. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ pricing details මේ product එකේ. retail price එක කියන්නේ ඔයාලගේ website එකේ regularly මේ product එක විකුණන price. ඉතින් මේ cost එක කියන්නේ මොකක්ද? cost එක කියන්නේ ඔයාලා මේ product එක කොහේ හරි ගන්නවා නම් එහෙම නැත්නම් manufacture කරනවා නම් හදනවා නම් ඒ හදන්න ගියපු ගාන. ඒක ඇත්තටම ඔයාලගේ profit එක calculate කරද්දී වැදගත් වෙනවා. ඊට පස්සේ මේ product එකට විශේෂ වූ discount value එකක් හරි discount percentage එකක් තියෙනවා නම් ඒක දෙන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන product weight එක දාන්න පුළුවන් grams වලින් බිංදු දාන්න එක gram එක ඒ කියන්නේ බාර එච්චරම අදාළ නැත්නම් බිංදු තියන්න පුළුවන් ගැටලුවක් නැහැ. මෙතන volume එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ product එකේ දිග පළල උස දාන්න පුළුවන් සෙන්ටිමීටර්ස් වලින් අවශ්‍ය නම් විතරක්. ඊට පස්සේ මෙතන තෝරන්න පුළුවන් මේ product එක කොහෙද තියෙන්නේ කියලා. අපි දැම්මු කොළඹ බත්තර මුල්. ඒ වගේ තෝරන්න පුළුවන්. පංචකාත්. හැබැයි මේක මේ තෝරන එක අත්‍යවශ්‍ය නැහැ. මේක තෝරන්නේ අපි සමහර ටෙම්ප්ලේට්ස් තියෙනවා මේකත් වැදගත් වෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් classified advertisement website එකක් කරනවා නම් අපිට මේ ලොකේෂන් එක වැදගත් වෙනවා කොහෙද මේ බඩුව තියෙන්නේ කියලා. අන්න ඒ වගේ අවස්ථාවල එහෙම නැත්නම් ඉඩමක් කරනවා නම් කොහෙද මේ ඉඩම තියෙන්නේ. ඒ වගේ අවස්ථාවක තමයි මේක ඕන වෙන්නේ. හැබැයි normal ඔයාලා e-commerce බඩු විකුණනවා නම් ඇඳුම් විකුණනවා නම් මේක හිස් තිබ්බට කමක් නැහැ. මේක අතරම අපිට කියන්න අපිට මේ section එක හංගලුණත් දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි බැලුවේ දැක්කේ අර product එකේ මේ වගේ තෝරන්න size, color, material අන්න ඒව ඇඩ් කරගන්න මේ has attribute කියන එක ක්ලික් කරලා. ඔයා මෙතෙන්ට දාන්න ඕනේ product එකේ තියෙන variations. උදාහරණයක් විදිහට හිතන්න අපි ගාව තියනවා කියලා colors 3කින් product එක. එතකොට මේ color කියන එක වෙනස් වෙවි products 3ක් මෙතෙන්ට add more කියලාට දාගන්න පුළුවන්. ඉතින් ඒක තුනට පින්තූර 3ක් දාගන්න පුළුවන්. quantities වෙනස් වෙනවා. ඊට පස්සේ ඔයාලගේ pricing වෙනස් වෙන්න පුළුවන්. නම වෙනස් වෙන්නත් පුළුවන් ටික. ඊට sizes වෙනස් වෙන්න පුළුවන්. material වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔය ඕන එකක් වෙනස් කර ඔයාගේ variations ටික මෙතෙන්ට දාගන්න. ඊට පස්සේ මෙතන දැන් හිතන්නකෝ මේ attributes දැම්මේ නැහැ කියලා. එතකොට මේ product quantities කියන්නේ මේ product එකේ අපි ගාව තියෙන quantity එක. හැබැයි attributes අපි දැම්මොත් මේ වගේ එකතුව තමයි අතර මෙතන quantity එකට එන්නේ. ඊට පස්සේ මෙතන දාන්න description එකක්. මේ product එක ගැන මොනවද අපි දැන් උදාහරණයක් මෙතන ගත්තොත් මෙතන දාලා තියෙන අය color එක මොකද්ද, sizes මොනවද තියෙන්නේ, ඊට පස්සේ size chart එක, description එක මේ වගේ දාන විතර මේ වගේ description දාන්න ගොඩක් වැදගත්. මොකද කස්ටමර්ට මේ බඩුව ගැන විස්තර දැනගන්න හොඳම තැනක් තමයි මේ description කියන්නේ. ඉතින් මේ වගේ තරට විස්තර දෙන්න පුළුවන්. ඊට අමතරව මෙතන මේ description එකට ලොකු හොඳ වැඩක් කරන්න පුළුවන්. අනිත් එක Google search එකට වුණත් මේ description එක තියෙන එක ගොඩක් හොඳයි. මොකද private information කියන්නේ?
ප්‍රයිවට් ඉන්ෆර්මේෂන් කියන්නේ මෙන්න මේ වගේ ප්‍රොඩක්ට් එකක් view කරද්දී වෙබ්සයිට් ඕනට ඒ කියන්නේ ඔයාලගේ මේ account එකෙන් log වෙච්ච කෙනාට විතරක් පේන ඉන්ෆර්මේෂන් එකක් ඔයාලට දාලා තියන්න පුළුවන්. ඒක මේ යටින් පෙන්නනවා. කවුරු හරි ප්‍රොඩක්ට් එක view කරොත් log වෙලා. ඉතින් පිටින් එන visitors ලට ඒවා පෙන්වන්නේ නැහැ. වෙබ්සයිට් ඕනට විතරමයි ඒවා පෙන්වන්නේ. ඒ කියන්නේ ඔයාලගේ account එක. ඊට පස්සේ මෙතන add to cart text out of stock text දාන්න පුළුවන්. දැන් උදාහරණයකට ගත්තොත් මෙතන මේ add කියන එක තමයි default එන්නේ. ඉතින් ඔයාලට මේක වෙන text එකක් වුණත් මේ product එකට දාන්න පුළුවන්. මොකද මේ delivery method කියන්නේ මෙතන delivery methods දෙකක් තියෙනවා. physical delivery, electronic delivery. electronic delivery කියන්නේ හිතන්න ඔයාලා e-books වගේ දෙයක් විකුණනවා නම් ඔයාලා email එක කරන්නේ product එක. එතකොට shipping කිරීමක් වෙන්නේ නැහැ. ඒ වගේ අවස්ථාවලදී මේ ප්‍රොඩක්ට් එක ඉලෙක්ට්‍රොනික ඩිලිවරි කියන එක දාන්න. හැබැයි මේ ප්‍රොඩක්ට් එක ඇත්ත ප්‍රොඩක්ට් ෆිසිකල් ප්‍රොඩක්ට් එකක් නම් එතකොට ඒක ක්ලික් කරන්න ෆිසිකල් ඩිලිවරි කියලා. එතකොට එනවා ඔයාලට මේක මේ ඩිලිවර් කරනවා අපි ඊට අමතරව පිකප් කරන්නත් දෙනවද නැද්ද කියලා මේක ටික් දාලා තෝරන්න පුළුවන්. ඊටත් අමතරව යට තියෙනවා මේ ෆ්‍රී ඩිලිවරි අපි දෙනවා. ඉතින් ඔයාලා ඩිලිවරි charge එක වෙනම ගන්න නැත්නම් මේක ෆ්‍රී කරලා ඒතර ඩිලිවරි charge එක නැතුව කස්ටමර්ට item එකේ price එක විතර pay කරලා ගන්න පුළුවන්. හැබැයි ඔයාලා ෆ්‍රී ඩිලිවරි දාලා තිබුණ නැත්නම් ඔයාලගේ ඩිලිවරි මෙකැනිසම් එක අනුව එයාලට ඩිලිවරි cost එක add වෙනවා. ඔයාලා කස්ටමර්ගෙන් බඩුව ගන්න. ඉතින් කොහොමද තමයි අපේ product page එක තියෙන්නේ. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපිව contact කරන්න අපි උදව් කරනවා. ඉතින් මේ bulk products කියන්නේ මේකදී ඇත්තටම මේ sample එක download කරලා ඔයාලට මේ products එක එක දාන්න නැතුව Excel sheet එකකට CSV file එකකට details එක දාලා එකපාර upload කරන්න පුළුවන්. කරාම මෙතන මේ products වලට එනවා. ඊට පස්සේ ඔයාලට edit කරලා print ටික දාගන්න තියෙනවා. හරි. එතකොට මේ all products කියන section එකේට අපිට මේ වගේ products ටික පෙන්නනවා. අපිට මේ product එකේ copy එකක් ඕන නම් මේ clone කියන එක කරන්න පුළුවන්. ඊට අමතරව අපි මේක edit කරන්න පුළුවන්. මේ product එක මේ වගේ view කරලා බලන්න පුළුවන් කොහොමද පේන්නේ කියලා. deactivate කරන්න, featured product එකක් බවට පත් කරන්න. ඊට පස්සේ මේ item එක ඇත්තටම අපි ගාව දැන් නැත්නම් ඒක මොන හරි වෙලා හිතන්න හිතන වෙබ්සයිට් එකකින් නැතුව පිට කෙනෙක් කියලා අරන් ගියා කියලා බඩු. අපි ගාව එකක්වත් නැත්නම් mark as sold කරන. ඒතර ඒක quantity එක 0 වෙනවා. ඒක delete කරන්න පුළුවන් product එක. ඊට අමතරව විතර වැදගත් link එකක් තමයි copy direct link කියලා. අපි මෙහෙම paste කරලා ඒකට ගියොත් එහෙම නැත්නම් ඔර අදාළ link එක click කරලා ගියොත් මේ බඩුව cart එකට add වෙලා checkout page එකට කෙලින්ම යනවා. හිතන්න ඔයාලා Facebook එකේ marketing කරන එක product එකක් සම්බන්ධ මේ දවස්වල hot sell වෙන product එකක් market කරද්දී එයාලට අපි site එකට ඇවිල්ලා ඒක add to cart කරලා checkout ගිහිල්ලා යන්න අවස්ථාවක් නැහැ. කෙලින්ම ඒ product එක add වෙලා මෙතෙන්ටම ඇවිල්ලා payment එකට එක step එකක් තියලා ඔයාලට ඒ product එක පෙන්වන්න පුළුවන්.